ඔන්න ආයුබෝවන් යාළුවනේ. ඉතින් මේ අද අරගෙන ආවේ මේ වීඩියෝ එකෙන් අරන් ආවේ ඕගොල්ලන්ට සබ් වූෆර් දෙකක් තමා. මේවා DC නෙමෙයි. ඒ කියන්නේ වාහන වලට බෑ. ගෙදර කරන්ට් එකට AC 230 ගහලා අහන්න පුළුවන් සබ් තමයි. ඉතින් මෙන්න මේවා නම් මේ ජනෙල් දොරවල් දෙදරන්න සද්ද තියෙන බේස් තියෙන එහෙම සබ් නෙමෙයි. සාමාන්‍යයෙන් ගෙදරක සින්දුවක් පැහැදිලිව කාමරයට වෙලා ගෙදරට වෙලා සින්දුවක් පැහැදිලිව හොඳ බේස් එකක් එක්ක අහන්න පුළුවන් සබ් දෙකක් තමයි. ඉතින් සබ් දෙකේම ගාන එකක් රුපියල් 4000න් තමයි දෙන්නේ. ඒ කියන්නේ මේ සබ් එකයි මේකේ ඇම්ප් එක තියෙනවා, මේක ඇතුලේ බේස් ස්පීකර් එක තියෙනවා. ඊට අමතරව උඩින් තියාගන්න තව පොඩි ස්පීකර් දෙකක් දෙනවා. මේ සබ් එකට මේ ස්පීකර් දෙක දෙන්නම්, ඒක ගැටලුවක් නෑ. මේ යට තියෙන සබ් එකත් රුපියල් 4000යි තමයි වෙන්නේ. ඒකටත් මේ වගේ ස්පීකර් දෙකක් දෙනවා අපි. එතකොට ඒකෙත් ඇම්ප් එක තියෙනවා, ඒකෙත් බේස් ඇහෙනවා එතනින්. ඊට අමතරව මේ වගේ ස්පීකර් දෙකක් දෙනවා. මේකම දෙනවා කියන්නේ මේ කියන්නේ මේ විදිහේ මොනවා හරි පොඩි ස්පීකර් දෙකක් දෙනවා. ඒකට සපෝට් කරන විදිහට තියෙන විදිහට. ඉතින් දෙකම ඔන් වෙනවා. අදාළ අය ගාස්තු ගෙවලා කන්ෆර්ම් කරාම ඔන් කරලා පෙන්නලා සවුන්ඩ් පෙන්නලා, ඒ කියන්නේ සවුන්ඩ් බලන්න බෑ කොහොමවත් වීඩියෝ එකෙන් සබ් එක වැඩ කරනවා කියලා බලා ගන්න පුළුවන් වීඩියෝ එකෙන්. ඉතින් ඒ වැඩ කරනවා කියලා බලා ගන්න වීඩියෝ එකක් එවලා තමයි පැකින් කරලා ඩෙලිවරි දාන්නේ. ඉතින් මේ කෑෂ් ඔන් ඩෙලිවරි නම් අපි නවත්තලා තියෙන්නේ. මුදල් ගෙවලා ගන්න පුළුවන්. මේකේ අවශ්‍ය නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා WhatsApp නම්බරයට දාන්න 078 94 96 403 කියන නම්බර් එක පළවෙනි කමෙන්ට් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් නම්බර් එක. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේක තියෙනවාද කියලා අහලා තියෙනවා කිව්වොත් අදාළ ගාස්තුව ගෙවලා ඩෙලිවරි දාගන්න තමයි තියෙන්නේ. ඩෙලිවරි ගාස්තුව ඩෙලිවරි අරන් එන කෙනාට දෙන්න. එයාලා පළවෙනි කිලෝ එකට රුපියල් 500, ඊට පස්සේ වැඩි වෙන කිලෝ එකට 140 ගානේ ගන්නවා. මේ සබ් දෙකෙන් එකක් නම් ඩෙලිවරි කරගන්න ඔයගොල්ලන්ට රුපියල් 800ක් වගේ මං හිතන විදිහට යයි ඩෙලිවරි. ඉතින් ඔයගොල්ලන්ට මං මේ දෙකේම පිටිපස්සත් පෙන්නන්නම්. පිටිපස්ස පෙන්වන්න කියන්නේ මහ ලොකු දෙයක් නෑ. ඉතින් ෆ්‍රන්ට් දෙක ජැක් කරලා ඔන් ඔෆ් ස්විච් එක එනවා. එහෙම නේ එන්නේ. ඉතින් මේ ඔන්න පැහැදිලිව සින්දුවක් අහගන්න පුළුවන් විදිහට තියෙනවා. ඉතින් මේ ඔයගොල්ලන්ට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. ඔහොම ඉන්න මං චුට්ටක් මේක පෙන්නන්නම් පිටිපස්සත්. රයිට් යාළුවනේ, මේ තියෙන්නේ උඩ තිබ්බ සබ් එකේ පිටිපස්ස තමයි. ඔන්න ඒකේ ස්ටිකර් එක, ඒකේ විස්තරය ඔතන තියෙනවා. මේ තියෙන්නේ. එතකොට මේකේ AUX input output මේ ජැක් එක ආවට ගණන් ගන්න එපා. අපි මේ ජැක් එක දාලා මේ ස්පීකර් දෙක ඔයගොල්ලන්ට දෙන හින්දා ඔයගොල්ලන්ට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් on off switch එක තියෙනවා. ඉතින් මේ සබ් එකේ නම් මේ මෙතන පොඩ්ඩක් ස්ටිකර් එක ගැලවිලා වගේ ගතියක් තියෙනවා. ඒ සද්දෙට කිසිම හානියක් වෙන්නේ නැහැ. සද්දෙ පැහැදිලිව අහගන්න පුළුවන්. එහෙම කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මේ තියෙන්නේ output එක. එතකොට මේ තියෙන්නේ ඒකේ විස්තරේ. මේ තියෙන්නේ ඒකේ ස්පීකර් එක. එහෙම තමයි ඒක තියෙන්නේ. මේකේ මේ පවර් වයර් එක තමයි ගැලවිලා තියෙන්නේ. අපි ඒක ඔයගොල්ලන්ට පවර් කෝඩ් එකක් ගහලා මේ ඒක ලස්සනට එතන හදලා දෙනවා. ඒක ගැටලුවක් හිතන්න එපා. පවර් කෝඩ් එකක් අපි ගහලා දෙනවා. ඉතින් යාළුවනේ ඔන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාලා ඕඩර් කරගන්න. එක සබ් එකක් රුපියල් 4000 වෙන්නේ මේ කෑලි දෙකත් එක්කම. ඔයගොල්ලන්ගේ ලැප්ටොප් එකට, TV එකට, ෆෝන් එකට කනෙක්ට් කරලා, කේබල් එකෙන් කනෙක්ට් කරලා සින්දුවක් පැහැදිලිව අහගන්න පුළුවන්. හරි.